ඉතින් කොහොමද යාළුවනේ අද කියලා දෙන්න යන්නේ ඔයාලට eBay වගේ අලුත්ම සයිට් එකක් තියෙනවා eCreator කියලා. ඩ්‍රොප් ෂිපින් කරන්න පුළුවන්. මේකේ කරන් තියෙන්නේ ඉතින් මුලින්ම ගිහිල්ලා රෙජිස්ටර් වෙන්න තියෙන්නේ. මම මේ ලොගින් වෙලා තියෙන්නේ. මෙතනින් තමයි ඔයාලට රෙජිස්ටර් වෙන්න තියෙන්නේ. රෙජිස්ටර් කියන බටන් එක ක්ලික් කළාට පස්සේ ඉතින් ගිහිල්ලා ඔයාගේ company name, contact person, address, city, zip code, phone number, email ඔය ටික දීලා මේ මෙතන කැප්චා එක මේ කැප්චා එකේ තියෙන අකුරු ටික දාලා ඉවරලා රෙජිස්ට්‍රේෂන් බටන් එක ඔබන්න තියෙන්නේ. ඊට පස්සේ රෙජිස්ටර් වුණාට පස්සේ ලොගින් වෙන්න තියෙන්නේ. සයින් ඉන් වෙන්න තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි පෙන්වන්නේ. මේ ක්‍රියේටර් කියන සයිට් එකේ දැන් අර වෙන සයිට් වලින් අරගෙන ඉවරලා මේක මේ නිකන් අර කොපි පේස්ට් කරලා හරියන්නේ නෑ. මේකෙත් අර පොඩ්ඩක් රිවිව් කරන ඒගොල්ලෝ ප්‍රොඩක්ට් දැම්මා. නිකම්ම කොපි පේස්ට් කරලා නිකන් අහු වෙනවා. eBay වගේම තමයි ටිකක් පොලිසිස් එහෙම තියෙන්නේ. එහෙම නිකම්ම කොපි පේස්ට් කරන්නේ නැතුව ඒක නෝට් පෑඩ් එකට අරන් පොඩ්ඩක් වෙනස් කරලා ඉවරලා දාන්න. මේක ප්‍රොඩක්ට් එකක් එහෙම දානකොට නැතුව නිකම්ම කොපි පේස්ට් කරොත් එහෙම නම් ඉතින් මේ eBay account එක වගේම තමයි ඉතින් සස්පෙන්ඩ් වෙනවා. මේකෙත් තියෙනවා අර eBay වගේමයි shipping zones තියෙනවා, ඒවා තෝරලා ඉවරලා එක් කරගන්න පුළුවන්. ඔහොම තමයි සයිට් එක ඉතින්. ඊට පස්සේ වීඩියෝ එකක් එන්නම් මේ සයිට් එක පිළිබඳ සම්පූර්ණ වීඩියෝ එක..